නිර්වාණගාමී මාර්ගයේ එකයි ඒකේ ස්වરૂප හතයි ස්වરૂප හත තමයි මේ බොජ්ජංග හත ඒ නිසා භාග්‍යතුන් වහන්සේ ඒ මාර්ගයේ අර්ථයෙන් එකයි ව්‍යංජනේ නානත්වයෙන් තියෙනවා මොකද මේ ව්‍යංජනේ නානත්වයෙන් තියෙනවා කියලා කියන්නේ මාර්ගය නම් එකයි ව්‍යාකරණ හැටියට බොහොම වෙනස් ඒක ඒ නිසා මේ මාර්ග නීතිය හෙවත් ධර්ම නීතිය සඳහන් කරනවා මේ සද්ධර්මයේ පිළිබඳව දක්ෂයෙකුට තමයි පැටලිලි සහගත නොවි අවබෝධ වෙලා ලෙහෙන්නේ මේ මාර්ග නීතිය සද්ධර්මයේ පිළිබඳව මනා වූ දක්ෂයෙකුටයි පැටලිලි සහගත නැතුව අවබෝධ වෙන්න පටන් ගන්න. එහෙමනම් අපිට ඒකෙන්ම මනාව තේරෙනවා අපිට මේක සමහර වෙලාවට පැටලිලි සහගතයි වගේ හැඟෙන්නේ මේ කාරණාව තවම හරියට හිත ඇතුලේ එකක් මත එකක් ලිහිගෙන යන ක්‍රමයක් තාම අපිට නැති නිසා. නැති නිසා කියලා කියන්නේ සමහරట్లా අපි මේ කාරණාව මේ අහන පළවෙනි වතාවමයි. ඒ නිසා නැවත නැවත අහගෙන යනකොට මේක අපිට බොහොම පහසුවෙන් ලෙහෙන්න පුළුවන් වෙනවා. ඒක එතකොට භාග්‍යතුන් වහන්සේ සර්වඥතා ඥාණය මේ අපේ සිත කොච්චර දැක්කද? ඒකයි මේ කියන්නේ මේ මාර්ග නීතිය හෙවත් ධර්ම නීතිය සද්ධර්මයේ පිළිබඳව දක්ෂයෙකුට මිසක් අනික් කෙනෙකුට බොහොම පැටලි සහගතයි. එහෙම නැත්තම් ඔබටම හිතෙන්න පුළුවන් කායානුපස්සනාව වෙනම ක්‍රමයක්, වේදනානුපස්සනාව වෙනම ක්‍රමයක්, චිත්තානුපස්සනාව වෙනම ක්‍රමයක්, ධම්මානුපස්සනාව වෙනම ක්‍රමයක්. අපි ඒ කාරණාව සඳහන් කළේ එහෙම දෙයක් නැහැ කියලා පැහැදිලි කරනවා. වෙනම ක්‍රමයක් නෙමෙයි. මේ හතරම වැඩෙන්නේ එකම ක්‍රමයක් උඩ. එකක් වඩනකොට හතරම වැඩෙනවා. අපිට ඉස්සරහට අපිට මේ සාකච්ඡාවේදී හතරම එකක් ඔස්සේ වැඩෙන්නේ කොහොමද කියන කාරණාව මනාව පැහැදිලි කරගන්න පුළුවන් වේවි. කායානුපස්සනාව වැඩුණොත් වේදනානුපස්සනාවත්, වේදනානුපස්සනාව වැඩුණොත් චිත්තානුපස්සනාවත්, චිත්තානුපස්සනාව වැඩුණොත් ධම්මානුපස්සනාවත් ආදි වශයෙන් වැඩෙන බව මේ කාරණාව තුළ මනාව භාග්‍යතුන් වහන්සේ අවධාරණය කරනවා. මේ හතර කොයි විදිහට වැඩුවත්, එහෙම නැත්නම් මේ හතරෙන් කෝක වැඩුවත් ඉතිරි තුන වැඩෙනවා. භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරලා තියෙන ආකාරයටම මේ හතරෙන් කෝක වැඩුවත් ඉතිරි තුනම වැඩෙනවා. වෙන වෙනම වඩන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ සියල්ල එකම මාර්ගයකයි යන්නේ. ඒ කියන්නේ නිර්වාණය කියන එකම මාර්ගයේ මේ සතර සතිපට්ඨානයේම එකම විදිහට ගමන් කරනවා. ඒ කියන්නේ මේ හතරෙන් එකයි වඩන්න තියෙන්නේ. ඒක වඩනකොට අනිත් තුන ඒකත් එක වැඩෙනවා. ඒක තමයි සැබෑ ස්වභාවය කියලා පැහැදිලි කරලා තියෙනවා. කොතනින් පටන් ගත්තත් එකම මාර්ගයයි. ඉතා විශේෂිත ක්‍රමයක් හැටියට පැහැදිලි කරලා තියෙන්නේ. ඉතා විශේෂිත ක්‍රමයක් කොතනින් පටන් ගත්තත් එකම ක්‍රමයයි. හැබැයි මෙතනම සඳහන් කරනවා මේක නවකයෙකුට එකපාරක් දෙකක් අහලා තේරුම් ගන්න එකේ තරම් පහසු ක්‍රමයක් නෙමෙයි. ඒකත් එහෙම සඳහන් වෙනවා. නවකයෙකුට ඒකේ තරම් පහසු නෑ. මනාව ඒකට යෙදෙන්න උත්සාහ කරලා අද්දකින් ලබාගත් කෙනෙකුට තමයි මේ කාරණාව තමයි ඉතා පහසුවෙන්ම නිවන හොයාගෙන යන්න තියෙන කාරණාව කියලා වැටහෙන්න පටන් ගන්න. එහෙම වැටහෙන්න ගත්තාම මේ සතිපට්ඨානයේ පින්නතේ ඉතාම මිහිරි. මෙලියන් හරියට අර කනට මීපැණි දානවා වගේ මේ සතිපට්ඨානයේ හරියට වැටහෙන්න ගත්තාම. ඉන්සා නැවත ප්‍රගුණ කරලා දෙතුන් පාර ශ්‍රවණය කරනකොට අපිට මේ ගැටලු සහිත තැන් ඉබේම ලිහෙන්න පටන් ගන්නවා. නැත්නම් එක කාරණාවක් ටිකක් ලිහෙනකොට වේලියක් ලිහෙන්න පටන් ගන්නවා. එහෙනම් ඉතාලම මිහිරි කියලා සඳහන් කළේ ඒ නිසා. අන්න ඒ අමාරු බව නිසාමයි මේක මෙන්න මෙච්චර විස්තර කරන්න වෙලා තියෙන්නේ. එහෙම නැතුව අරමුණ විතරක් මාර්ගයේ විතරක් සාකච්ඡා කරගෙන ගියා නම් මේ පැටලි සාගත දැන් එකක්වත් ලිහෙන්නේ නැතුව යනවා. අන්නේ අමාරු බව නිසාම තමයි මෙච්චර විස්තර කරන්න වෙන්නේ. මාර්ගය අර්ථයෙන් ඒක වචනයි. ආරම්මන ભેදයෙන් සති බහුලතාවය නිසා
බහුවචනයි කියලා වාග්ගිතුන් මහන්සියෙන් සඳහන් කරනවා දැනගත යුතුයි. සති බහුලතාවය නිසා කියන්නේ බොහෝ සිතුවිලි තියෙන නිසා බහුවචනයි මාර්ගයේ වචන. මේ හතරම එකට වැඩෙනවා නම් අයි වාග්ගිතුන් මහන්සිය සතිපට්ඨාන හතරක් දේශනා කළේ. අපිට ඊළඟට ආයේ එහෙම ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. හතරම වැඩෙන්නේ එකට නම් ඇයි මේ හතරම එකක් කරලා දේශනා කරුවේ නැත්තේ? නම් හතරක් යෙදුවේ එකට. ඒ මොකද කියන කාරණාව පැහැදිලි කරලා තිනා වෙනම. හතරම එකට වැඩෙනවා නම් ඇයි හතරක් යෙදුවේ කියන කාරණාව පැහැදිලි කරනවා. අඩුත් නැතුව වැඩිත් නැතුව දේශනා කරනවා. අඩුත් නැතුව වැඩිත් නැතුව කියන හතරට වැඩිත් නැහැ. හතරට අඩුත් නැහැ. හතරම තමයි තියෙන්නේ. කවදාවත් බුද්ධ ශාසනයේ තියෙන තාක්කල් මේක වෙනස් වෙන්නේ නෑ. හතරම තමයි. සතර සතිපට්ඨානෙම තමයි. හික්මෝන සත්වයන්ට හිතවත් බව පිණිස, සුදුසු බව පිණිස, තණ්හා චරිත, දික්ටි චරිත, සමතයානික, විපස්සනායික වශයෙන්, මන්ද තීක්ෂණ වශයෙන් දෙවිදියකට විස්තර කරලා තියෙනවා. මෙන්න මේ සිද්ධිය නිසා තමයි එකම මාර්ගයේ කොටස් හතරකට බෙදුවේ. මොන සිද්ධිය නිසාද? හික්මවන සත්වයන්ට හිතවත් බව පිණිස, සුදුසු බව පිණිස. එහෙනම් අපි අහලා තියෙනවා චරිත, තණ්හා චරිත, දික්ටි චරිත, සමත යානික, විපස්සනා යානික වශයෙන්, මන්ද තීක්ෂණ වශයෙන් හැමතැනම කොටස් දෙකකට බෙදෙනවා. එහෙනම් පැහැදිලි කරනවා මෙතනම ඇයි එකම මාර්ගයේ එහෙනම් හතරකට බෙදුවේ කියන කාරණාව කොයි ආකාරද? තණ්හා චරිත කියලා කියන්නේ මොනවද කියන කාරණාව අපි ඊළඟට හඳුනා ගන්න ඕනේ. ඒක තේරුම් ගන්න. දැන් මෙතන කොටස් දෙකකට බෙදෙනකොට පළවෙනි දෙක තමයි තණ්හා චරිත සහ දික්ටි චරිත. කාටද මේ තණ්හා චරිත කියලා මේ ලෝකේ හඳුන්වන්නේ කියන කාරණාව සඳහන් කරනවා. පංචකාමයට වැඩියෙන්ම ඇලිච්ච පුජ්‍යලයා, පංචකාමයට වැඩියෙන්ම ඇලිච්ච පුජ්‍යලයා, මේ ලෝකේ ඊටාම සැපසහගත දේවල් වැඩියෙන්ම හොයාගෙන යනවා නම්, ලෝකේ සැප හොයනවා නම් වැඩියෙන්, ආහාර වලින්, වස්ත්‍ර වලින්, යාන වාහන වලින්, ගෙවල් දොරවල් වලින්, දේපල ඉඩ කඩම් වලින්, මේ හැම දෙයකින්ම අතිශයින්ම සැප කියන දේවල් වල ඉහළටම ගමන් කරන්න යම් කෙනෙක් උත්සාහ කරනවා නම් අන්නේ පුජ්‍යලේ හඳුන්වනවා තණ්හා චරිතයක් කියලා. මේ ලෝකේ මිනිස්සු හැමෝම මේ වගේ චරිතෝස්සේ කොටස් වෙනවා. එහෙනම් මෙන්න මේ පුජ්‍යලේ හඳුන්වන්නේ තණ්හා චරිතයක් හැටියට. ඊළඟට සඳහන් කරනවා දික්ටි චරිතය කියන්නේ කාටද කියලා. දැන් අපි අතරේ එහෙමයි ඕනතරම් ඉන්නවා. දැන් මේ කාරණාව කියනකොට මේ පිරිසටම තේරෙනවා මේ කොටස් දෙකට අයිති අය මෙතන කොච්චර ඉන්නවද කියලා. ඒකට කවුද දික්ටි චරිතය? මේ ජීවිතයේ ඉද්දින්ම ඔය දේවල් පිටිපස්සේ හඹාගෙන යන එක ඒ තරම්ම මට ගැලපෙන්නේ නැහැ. ඒ තරම් ඒවා පිටිපස්සේ එළවගෙන යන්න ඕනේ නැහැ. ඔయిత වඩා හොඳයි මේ සංකල්පයක් නැත්නම් යහපත් සිතුවිල්ලක් සංකල්පමය වශයෙන් මගේ මනස දියුණු කරගත යුතුයි. මේ ලෞකික දේවල් හොයාගතු කරනවට වඩා සංකල්පමය වශයෙන් මගේ මනස දියුණු කරගත යුතුයි කියලා යමෙක් හිතනවා නම් අන්න ඒ පුජ්‍යලයට කියනවා දික්ටි චරිතයක් කියලා. ලෞකික දේවල් පිටිපස්සේ හොහා යනවට වඩා සංකල්පමය වශයෙන් මට ආධ්‍යාත්මික දියුණුවක් ලබා ගන්න, චිත්ත දියුණුවක් හොයා ගන්න අවශ්‍යයි කියලා යම් කෙනෙක් කල්පනා කරනවා නම් එයාට කියනවා දික්ටි චරිතයක් කියලා. එහෙනම් දැන් අපි තණ්හා චරිතයි දික්ටි චරිතයි කියන දෙක කොම් කෙටියෙන් දැනගත්තා. පංචකාමයේ දැඩි වැලිලා ගමන් කරනවා නම් කෙනෙක් එයා තණ්හා චරිතයක්. මේ ලෞකික ජීවිතය තුළදීම පංචකාමයට ඒ තරම් ලොල්කමක් නැතුව යම් ආකාරයකින් තමන්ගේ මනස දියුණු කරගන්න යම් කෙනෙක් කටයුතු කරනවා නම් ඒ පුජ්‍යලයා දික්ටි චරිතයක් කියලා සඳහන් කරනවා. ඇයි ඔහුගේ ඒ සංකල්පනාව මත ඔහු ගමන් කරන්නේ? මේ සංකල්පනාව මත ඔහු ගමන් කරන්නේ ඇයි? පංචකාම පිරිච්ච ලෝකී කායික සැපයට වඩා කායික දුකක් විඳගෙන හරි ඔහුගේ සංකල්පමය තණ්හාව දිනු කරගන්න ඔහුට තියෙනවා වඩා ලොකු කැමැත්තක්. කායික සැපයට වඩා
දැන් මුලින් සඳහන් කරපු පංචකාමයේ තුල කායික ලොකු සැපයක් තියෙනවා. ඒ කායික සැපයට වඩා කයටම දුක් දෙදි සංකල්පයේම වශයෙන් සිතවිලි වල දියුණුවක් ගොඩනගා ගන්න ඔහු ව්‍යායාම් කරන්න ගොඩාක් කැමතියි. ඒ නිසා ඔහු දිටි චරිතයක් බවට පත් වෙනවා. අන්න එහෙම අයට පින්නතුනි මේ ලෝකේ කියනවා ඔහු යම් ප්‍රතිපත්තියක් මත ජීවත් වෙන පුද්ගලෙක්. එතකොට දැන් අපි අය මේ වචනේ ඕනතරම් පාවිච්චි කරලා තියෙනවා. ඒ පුද්ගලයා යම් ප්‍රතිපත්තියක් මත ජීවත් වෙන කෙනෙක්, මේ අපි වාගේ කෙනෙක් නෙමෙයි, යම් ප්‍රතිපත්තියක ඉන්න කෙනෙක්. අන්න ඒ පුද්ගලයාට තමයි කියන්නේ දිට්ටි චරිතය කියලා. ඊළඟට සඳහන් කරනවා මෙහි කිසිම අඩුවකුත් නැහැ, වැඩියකුත් නැහැ. ඒ කියන්නේ තණ්හා චරිතයක් තියෙන පුජ්‍යලයාගේ මේ දිට්ටි චරිතයක් තියෙන පුජ්‍යලයාගේ මේ දෙන්නගෙම මේ දෙකේ කිසිම අඩුවක් වැඩියක් නෑ. දෙන්නම ආකාර දෙකකින් ආකාර දෙකක ඉන්නේ. නමුත් ආකාර දෙකකින් මේ දෙන්නම එකයි. මෙයාට තියෙනවා අර පැතර තණ්හාවක්, අනිත් එකිනට තියෙනවා මේ පැතර තණ්හාවක්. ආකාර දෙකකින්ම දෙකෙන්ම මෙන්න මේ අඩුපාඩුකම් වගේම ප්‍රයෝජනයක් තියෙනවා. දැන් ආකාර දෙකෙන් මේ අඩුපාඩුවක් තියෙනවා. ඒකට ප්‍රයෝජන නැද්ද? ප්‍රයෝජන තියෙනවා. අර ලෞකික බොහෝ දේවල් හොයාගෙන ගියපු කෙනාට වඩා ඒ පැත්ත ඇතහැරලා හිත විතරක් දියුණු කරගන්න උත්සාහ කරපු කෙනාට දුක් ප්‍රමාණය අඩුයි. දැන් පංචකාමයෙන් බොහෝ දේවල් එකතු කරගත්ත පුජ්‍යලයට කායික දුක දැනෙනවා අඩුයි. නමුත් හොයාගත්ත දේවල් නැති වෙනකොට ටිකක් හිතට රිදෙනවා වැඩි. එහෙනම් මේ දෙන්නටම අඩු වැඩි නැතුව මේක තියෙනවා දෙපැත්තෙම. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ සඳහන් කරලා තියෙනවා මේ තණ්හා චරිත අතර ඉන්නවා තණ්හා, සති, සමාධි, විරිය, ප්‍රඥා කියන මේ ඉන්ද්‍රියන් මද වූ අය. මේ කාරණාව පැටලව ගන්න නැතුව එකක් කල්පනා කරන්න ඕනේ. තණ්හා චරිත අතර ඉන්න පුජ්‍යලය ගැන මේ කතා කරන්නේ. මෙතන දිට්ටි පුජ්‍යලය සම්බන්ධයක් නැහැ. තණ්හා චරිත අතර ඉන්නවා තණ්හා, සති, සමාධි, විරිය, ප්‍රඥා කියන මේ ඉන්ද්‍රියන් අතර මද වූ ඉන්ද්‍රියන් ඇති අය. මද වූ ඉන්ද්‍රියන් ඇති අය. ඒ කියන්නේ මොකද්ද? ශ්‍රද්ධාව තියෙනවා, ඉන්ද්‍රියක් බවට පත් වෙලා තියෙනවා. නමුත් මදි. ඊළඟට අපි දැනගන්න ඕනේ මොකද්ද මේ ඉන්ද්‍රිය කියලා කියන්නේ. ශ්‍රද්ධාව තියෙනවා මේ තණ්හා පුජ්‍යලය ළඟ. ශ්‍රද්ධාව, සති, සමාධි, විරිය, ප්‍රඥා. එහෙනම් ශ්‍රද්ධාව තියෙනවා. ඉන්ද්‍රියක් බවට දියුණු වෙලා නැහැ. එතකොට මොකද්ද මේ ඉන්ද්‍රියක් බවට දියුණු වෙනවා කියලා කියන්නේ? නැත්නම් ඒ ඉන්ද්‍රියක් බවට දියුණු වුණා කියන කාරණාව ගැඹුරු අර්ථයක් තියෙන කාරණාවක්. ඒ නිසා මේ මාර්ගය පැහැදිලි කරලා දෙන ආචාර්යයන්ගෙන් ඉගෙනගත්ත ආකාරයටයි මේක පැහැදිලි කරන්නේ. දැන් මගේ තියෙනවා චක්කු ඉන්ද්‍රිය. එතකොට මේ චක්කු ඉන්ද්‍රිය කියලා කියන්නේ ඇහෙන් කරන්නේ බලන එකනේ. බැලීමේ ක්‍රියාවට අධිපතියා ඇහැ. කණෙන් බලන්න බෑනේ කවදාවත්. කණෙන් බලන්නත් බෑ, දිවෙන් බලන්නත් බෑ, නාසයෙන් කයින් කොහෙන්වත් බලන්න බෑ. බලනවා කියන ක්‍රියාවට අධිපතියෙක් ඉන්නවා නම් ඒ අධිපතියට කියනවා ඇහැ කියලා. අන්න ඒ ක්‍රියාවට අධිපතියා වෙච්ච නිසා, රූප පෙන්වීමේ අධිපතියා වෙච්ච නිසා ඔහු චක්කු ඉන්ද්‍රිය. එහෙනම් මෙතන ශ්‍රද්ධාව ඉන්ද්‍රියක් හැටියට දිනු වෙලා මදි කියලා සඳහන් කරනවා. එහෙනම් ඇහිීමේ ඉන්ද්‍රිය සෝතය. ඒ කියන්නේ අහනවා කියන ක්‍රියාවේ අධිපතිය කන. රස විඳිනවා කියන ක්‍රියාවේ අධිපතිය දිව. අන් ඒ කාරණාවයි මෙතන පැහැදිලි කරන්නේ. මේ අධිපති භාවයේ කියන එක සඳහන් කරනවා. තණ්හා, සති, සමාධි, නැත්නම් ශ්‍රද්ධා, සති, සමාධි, විරිය, ප්‍රඥා කියන මේ ඉන්ද්‍රියන් අතර මද වූ ඉන්ද්‍රියන් ඇති අය. ඒ කියන්නේ ශ්‍රද්ධාව තියෙනවා, ඉන්ද්‍රියක් බවට පත් වෙලා තියෙනවා, මදි. ඉන්ද්‍රියක් බවට පත් වෙලා තියෙනවා, ශ්‍රද්ධාව මදි. දැන් ඒකට අපි ගාවත් ශ්‍රද්ධාව තියෙනවා. මෙතන මදි කියන්නේ කොහොමද කියලා අපි සාකච්ඡා කරන්න ඕනේ. අපි ගාවත් මේ ශ්‍රද්ධාව නැතුව
නෙමෙයි. එතකොට හොඳට වැටහෙනවා මේක. මේ ඉන්න සියලු දෙනාම යම් ශ්‍රද්ධාවක් තියෙන හින්දා තමයි මෙතන ඇවිල්ලා මේ පැය දෙකක් තුනක් එකම ඉරියව්වෙන් වාඩි වෙලා මේ නතර වෙලා ඉන්නේ. යම් ශ්‍රද්ධාවක් තියෙන නිසා මේකෙන් මට මොකක් හරි ප්‍රයෝජනයක් හම්බ වෙයි කියලා. එහෙම නැත්නම් වෙන කිසිම ක්‍රියාවකට මේ විදිහට එකම තැන එකම ඉරියව්වෙන් ඉන්නේ නැහැ. නමුත් මේක ඉන්ද්‍රිය බවට පත් වෙන්නේ කොහොමද පින්නතුනි? ඊළඟට බල බවට පත් වෙන්නේ කොහොමද? අපි ඊළඟට බල කියන කාරණාවත් සාකච්ඡා කරනවා. පංච ඉන්ද්‍රිය, පංච බල. බොජ්ජංග ධර්මයන්ගේ සාකච්ඡා කරනවා පංච බල. එහෙනම් මේ ඉන්ද්‍රිය බවට පත් වීමත් බල බවට පත් වීමත් කියන කාරණා දෙක. මෙතන මදි කියන්නේ තීක්ෂණ ඉන්ද්‍රිය ඇති පුද්ගලයාට වඩා මදි මිසක් නිවන් දකින්න මදි නෙවෙයි. ශ්‍රද්ධාව මදි. ඒ මදි කියන්නේ නිවන් දකින්න මදිම නෑ. දැන් අපි මේ ශ්‍රද්ධාවෙන් කරන වැඩ අපිට නිවනට හේතු වෙනවා මේ සතිපට්ඨානයත් එක්ක. ඒකට අපි ශ්‍රද්ධාවෙන් මීට කලින් ජීවිතේ කරපු දේවල් අපට සංසාර විමුක්තිය සඳහා කොයි ආකාරයෙන් හරි දායකත්වයක් දීලා තියෙනවා. එහෙනම් මෙතන සඳහන් කරනවා ඇයි මදි කියන්නේ තීක්ෂණ ඉන්ද්‍රිය ඇති පුද්ගලයාට වඩා මදි. එහෙම නැතුව නිවන් දකින්න මදි නෙමෙයි. කවුද තීක්ෂණ ඉන්ද්‍රිය ඇති පුද්ගලයා? පින්නතින රහතන් වහන්සේලාට තියෙනවා විවිධ ප්‍රභේද. ශුෂ්ක විදර්ශක තමයි පල්හැම ප්‍රභේදයේ රහතන් වහන්සේ. නමුත් නිවන් දැකලා නැද්ද? නිවන් දැකලා. හැබැයි යටත් පිරිසෙන් කිසිම 이르දි ප්‍රතිහාරයක්වත් දක්වන්න නම් බැහැ. කිසිම 이르දියක් නැහැ. නමුත් උන්වහන්සේත් නිවන් දැකලා ඉන්නේ. එතකොට මුගලන් මහරහතන් වහන්සේ උන්වහන්සේත් නිවන් දැකලා ඉන්නේ. එතකොට මුගලන් මහරහතන් වහන්සේත් ශුෂ්ක විදර්ශක රහතන් වහන්සේත් දැක්ක නිවන දෙකම එකයි. අපි ඉස්සෙල්ලා සඳහන් කරන්නේ භාග්‍යතුන් වහන්සේ දකින නිවනත් රහතන් වහන්සේ දකින නිවනත් දෙකම එකයි. එහෙනම් ශුෂ්ක විදර්ශකයාණන් දකින නිවසත් මහා 이르දි ඇති මුගලන් මහරහතන් වහන්සේ දැක්ක නිවනත් දෙකම එකයි. නමුත් මෙතන තීක්ෂණ ඉන්ද්‍රිය කියලා කියන්නේ ශුෂ්ක විදර්ශක රහතන් වහන්සේට කරන්න බැරි බොහෝ දේවල් මුගලන් මහරහතන් වහන්සේට කරන්න පුළුවන්. අවශ්‍ය නම් තමන් වහන්සේගේ ශරීරය පුද්ගලයෙකුගේ ඇහිපියාටුව මත සක්මන් කරන්න කුඩා කරන්න පුළුවන්. අවශ්‍ය නම් ශක්‍ර දේවේන්ද්‍රයන් වැඩ ඉන්න මහා ආසනයේ ඒ ආසනයට වඩා විශාලව වැඩ ඉන්නත් පුළුවන්. ඕනෑම පුද්ගලයෙකුගේ ශරීරයට ඇතුල් වෙන්නත් පුළුවන් මේ ඉතා සියුම් සිදුරකින්. නන්දෝපනන්ද දමනය කරන වෙලාවේ නාගයාගේ නාස්පුඩුවෙන් ඇතුළට යන්නේ. කටින් ඇතුළට යන්නේ නාස්පුඩුවෙන් එන්නේ. ඔව්, ශරීරයේ ඇතුළට යනවා මේ ඉතා සියුම් ඉන්ද්‍රියකින්. එළියට එනවා ඊට වඩා සියුම් වෙලා. ගියපු විදිහ වෙනයි, එන විදිහ වෙනයි. ඒ නිසා නාගයා බලාගෙන හිටියේ නාගයා දන්නව ඇතුළට ගිහිල්ලා ඉන්න බව. එහෙම එහෙ බඩ පෙරල යත් උත්සාහ කරලා කොහොම හරි වෙහෙසටපත් කරන්න. රහතන් වහන්සේත් උත්සාහ කළා මෙයාගේ කුස ඇතුළේ ඇවිදලා මෙයා වෙහෙසටපත් කරන්න. පුළුවන්කමක් තිබුණේ නැහැ. අන්තිමට රහතන් වහන්සේ තීරණය කරනවා මේක ඇතුළට වෙලා මෙයා දමනය කරන වැඩි කරන්න බෑ. එළියට යන්න වෙනවා. නාගයා කොච්චර දියුණුද කියනවනම් එයා දන්නවා දැන් ශ්‍රමණයා එළියට එන්න තීරණය කරලා ඉන්නේ. එනකොටම විසදුමක් පිඹලා ජීවිතය නැති කරනවා කියලා හිතාගෙන ඉන්නේ. නමුත් නාගයා හිතාගෙන ඉන්නේ කවුරු වෙයි කියලාද? මහත් වූ 이르දිමත් මුගලන් මහරහතන් වහන්සේ එළියටයි කියලායි බලාගෙන ඉන්නේ. නමුත් එයා බලාපොරොත්තු නොවිච්ච විදිහට දුටු මතින් නාගයන් බිය කරවන මහවිශාල ගුරුලෙක් තමයි එළියට එන්නේ. ඉතින් මේ වාගේ වෙනස්කම් කරන්න මේ 이르දි ප්‍රතිහාරය දක්වන කෙනාට පුළුවන්. නමුත් ශුෂ්ක විදර්ශකයාට එහෙම කරන්න බෑ. නමුත් මේ දෙන්නම දැක්ක මාර්ගය එකයි. එහෙමනම් මෙතන තීක්ෂණ ඉන්ද්‍රිය කියලා කියන්නේ මුගලන් මහරහතන් වහන්සේගේ ඉන්ද්‍රියන් ශුෂ්ක විදර්ශකයන්ට වඩා ඊටාම තීක්ෂණයි. නමුත් ඒක නිවනට මදිකමක් නෙමෙයි. නිවන දෙන්නටම එකයි. මෙතන ඉන්ද්‍රියන් කියලා කියන්නේ මොකක්ද කියලා ආපහු පැහැදිලි කරනවා. වෙනතින් අපි මුලින් සාකච්ඡා කරපු ඇහැ දැකීමට අධිපති ඇහැ. එමනම් ඒ කාරණාවයි මේ ඉන්ද්‍රියන් කියන්නේ මොකද්ද?
ඒ ඉන්ද්‍රිය ඒ කාරණාවට අධිපතිකමක් දරනවා. ඒ නිසා ඒකට ඉන්ද්‍රිය කියන වචනේ පාවිච්චි කරනවා. බොජ්ජංග ධර්ම වලත් මේ ඉන්ද්‍රිය කියන වචනේ අපි පාවිච්චි කරනවා. ඊළඟට සඳහන් කරනවා යම් කාර්යභාරයක් වීරියෙන් කරන්නේ තවත් කාර්යභාරයක් සිහියෙන් සමාධියෙන් ප්‍රඥාවෙන් කරනවා නම් යම් කාර්යභාරයක් මේ ප්‍රඥාවෙන් සමාධියෙන් සිහියෙන් වීරියෙන් කරන්න බැරි යම් කාර්යභාරයක් ශ්‍රද්ධාවෙන් කරනවා නම් යම් පුද්ගලෙක් අන්න ඒ පුද්ගලයාගේ ශ්‍රද්ධාව ඉන්ද්‍රිය මට්ටමට දියුල් වෙලා කියලා කියනවා. මොකද ඒ කාරණාව සඳහන් කළේ ශ්‍රද්ධාවෙන් කෙරෙන යම් කාර්යයක් සිහියෙන් කරන්නවත් බෑ, වීරියෙන් කරන්නවත් බෑ, සතියෙන් කරන්නවත් බෑ, සමාධියෙන් ප්‍රඥාවෙන් කරන්න බෑ. ශ්‍රද්ධාවෙන් කරන දේ මේ කාරණාවලි කරන්න බෑ. සිහියෙන් කරන දේ නැත්නම් වීරියෙන් කරන දේ ශ්‍රද්ධාවෙන් කරන්න බැරි වෙන්න පුළුවන්. නමුත් ශ්‍රද්ධාව කියන එක ඊටාම බලවත් තත්වයක පවතින නිසා යම් කාර්යභාරයක් ශ්‍රද්ධාවෙන් කරනවා නම් යම් පුද්ගලයෙක් අන්න ඒ පුද්ගලයාගේ ශ්‍රද්ධාව ඉන්ද්‍රිය මට්ටමට දියුණු වෙලා කියන සඳහන් කරනවා. ශ්‍රද්ධා ඉන්ද්‍රිය. ඒතකොට ඉන්ද්‍රිය මට්ටමට දියුණු වෙලා එහෙනම් මෙතන බල මට්ටමට දියුණු වීම පිළිබඳවත් සඳහන් කරනවා. ඒ දෙකම එකට සාකච්ඡා කළොත් මෙතන මතකද මහා කප්පින මහරජුරුවන්ගේ කතාව. සමහර ශ්‍රද්ධාවෙන් මෙහෙම කළා. වහින වැස්ස ශ්‍රද්ධාවෙන් නතර කළා. වහින වැස්ස ශ්‍රද්ධාවෙන් නතර කළා. පහළට වේගෙන් ගලන ගඟ උඩුගම් බලා හැරෙව්වා. පහළට ගලන ගඟ උඩට ගලන්න පටන් ගන්නවා. මෙන්න මේ වාගේ ක්‍රියා කෙරුවේ ශ්‍රද්ධාව නිසා. ශ්‍රද්ධා බලය නිසා. ඒතකොට මෙතන සඳහන් කරන්නේ ශ්‍රද්ධා ඉන්ද්‍රිය. එහෙනම් දැකීමේ අධිපති භාවයේ දරනව ඇහැ. එහෙනම් සත්‍ය කුසල් දහම් වඩන්ඩ මේ මාර්ගයට බැහැගන්න මෙන්න මේ ශ්‍රද්ධාව කියන එක අධිපති භාවයක් දරන නිසා ඒ කායනයි මේ මාර්ගය කියලා මේ මාර්ගයට බස්සන්න පුළුවන් නම් ඒක ශ්‍රද්ධාව ඉන්ද්‍රියක් හැටියට වැඩෙනවා. ඉන්ද්‍රියක් වෙලා තමයි ඒ කාන්ත වශයෙන් මේක මෙහෙම කළොත් මට වරදින්නේ නැහැ කියන විශ්වාසයක් ගොඩනගනවා. ඊළඟට සඳහන් කරනවා අනික් හතරෙන් කරන්න බැරි දෙයක් වීරියෙන් කරන්න පුළුවන් නම් ඒ වීරිය ඉන්ද්‍රිය මට්ටමට දියුණු වෙලා ඒ වගේම අනික් හතරෙන් කරන්න බැරි දෙයක් සමාධියෙන් කරන්න පුළුවන් නම් ඒක නැත්නම් ප්‍රඥාවෙන් කරනවා නම් ඒක ඉන්ද්‍රියක් බවට දියුණු වෙලා ඒ නිසා මෙතන සඳහන් කරනවා මේ ආදී වශයෙන් මේ කරුණු පහම අදාළයි මේ සඳහන් කරන්නේ සත්‍යස් බෝධිපාක්ෂික ධර්මයි. මේකක් එකක් ගානේ සඳහන් කරලා තියෙන්නේ බෝධිපාක්ෂික ධර්ම. එහෙමනම් මේ නිර්වාණගාමි මාර්ගයට සතිපට්ඨාන මාර්ගයේ ගමන් කරනකොට මේ බොජ්ජංග ධර්මත් වඩාගෙන ගමන් කරනවා. වැඩෙනවා ඒක අත්‍යවශ්‍යයි. ඊළඟට මෙතන සඳහන් කරලා තියෙනවා සතර සතිපට්ඨානේ සතර සම්‍යක් ප්‍රධාන වීර්යය. සතර සතිපට්ඨානෙන් පස්සේ සතර සම්‍යක් ප්‍රධාන වීර්යය. මේ මොකේද? බොජ්ජංග ධර්මවල එක සතර සතිපට්ඨානය. එමනම් මේ නිර්වාණගාමි මාර්ගයේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මම මේ එකට වැඩෙනවා කියන එකයි මේ පැහැදිලි කරන්නේ. සතර සතිපට්ඨානයේ මුලින්ම ඊළඟට සඳහන් කරනවා මේ වීර්ය අපි ගාව තියෙන්න ඕනේ. චතුරංග සමන්නාගත වීර්යය කියලා අපි ඒකට කියනවා. හැබැයි චතුරංග සමන්නාගත වීර්යය කියලා මෙතන කියන්නේ එතන කීවේ භාග්‍යතුන් වහන්සේ බෝධි මූලයේදී ඇති කරගත්ත වීර්යය. මගේ ශරීරයේ ලේමස් යටනහර වේලිලා ගියත් ලෞතුරා බුද්ධ රාජ්‍යන වල බාන මෙතනින් නැගිටින්නේ නැහැ කියන කාරණාව මෙතන සඳහන් කරනවා. සතර සම්‍යක් ප්‍රධාන වීර්ය පිළිබඳව. මොනවද සතර සම්‍යක් ප්‍රධාන වීර්ය කියලා කියන්නේ? උපන් අකුසල් නොයිපද වීමත් නැත්නම් උපන් අකුසල් යටපත් කරලා නැති කරලා දානවා. නූපන් කුසල් උපදවනවා. උපන් අකුසල් යටපත් කරනවා, නූපන් කුසල් උපදවනවා. උපන් කුසල් වැඩි දියුණු කරනවා,
නූපන් අකුසල් නොයිපදෙනවා. නූපන් අකුසල් නූපන් කුසල් උපදවනවා. නූපන් අකුසල් නොඋපදිනවා. උපන් කුසල් වැඩි දියුණු කරනවා. නූපන් අකුසල් උපන් අකුසල් යටපත් කරලා දානවා. සතරස මේ කාරණාව සත්‍තිස් බෝධිපාක්ෂික මාර්ගයේ දෙක ඊළඟට සඳහන් කරනවා. සතර ඊර්ධිපාද කියලා. මොනවද ඊර්ධිපාද කියලා කියන්නේ? ඊළඟට සතර ඊර්ධිපාද පැහැදිලි කරන තැන මේ හැම එකක්ම ක්‍රමානුකූලව වැඩි වෙන යනවා කියලා පැහැදිලි කරනවා. සතර සතිපට්ඨානෙ, සතර සම්‍යක් ප්‍රධාන වීරිය, සතර ඊර්ධිපාද මේ සියල්ල සතර සතිපට්ඨානයත් එක්ක පිළිවෙලින් ක්‍රමානුකූලව එකක් එකක් පාසා වැඩි වෙන යන මාර්ගයක් තමයි තියෙන්නේ. අන්න ඒ නිසා අපි කලිනුත් සාකච්ඡා කළා මේ බණ අහන වෙලාවට කොහොමද බණ අහන්නේ? පංච නීවරණ යටපත් වේවා. එතන සඳහන් කරන්නේ නීවරණ යටපත් කරන්න. එහෙමනම් බෝධ්‍යාංග ධර්ම වැඩේවා. එහෙනම් බෝධ්‍යාංග ධර්ම වැඩෙනවා කියලා කියන්නේ මේ සතර සතිපට්ඨානය මත ඉන්නවා කියන එකයි. එතනින් පටන් අරගෙනයි බෝධ්‍යාංග වැඩෙන්න පටන් ගන්න. ඒ නිසා මෙතන සඳහන් කරනවා මේ සතර සතිපට්ඨානය යම් දියුණු මට්ටමකට ආවට පස්සේ තමයි ඉන්ද්‍රියන් වැඩෙන්න පටන් ගන්න කියලා. නැතුව අපි මුලින්ම පටන් ගන්නකොටම ඉන්ද්‍රියන් වැඩෙන්න පටන් ගන්නෙ නැහැ. මේක මේ මාර්ගයේ යම් දියුණු මට්ටමකට වෑයම් කරලා එන්න ඕනේ. ඒ ආවට පස්සේ ඔහුට ටික ටික ඉන්ද්‍රියන් වැඩෙන්න පටන් ගන්නවා. ශ්‍රද්ධාව වැඩෙන්න පටන් ගන්නවා, වීරිය වැඩෙන්න පටන් ගන්නවා, සමාධිය වැඩෙන්න පටන් ගන්නවා. එතකොට ඔහුට බොහොම සතුටක් තියෙනවා මේ මාර්ගය පිළිබඳව. එතකොට ලෞකික දේවල් වලට අද කොයිතරම් ඇලිලා ඉන්නවද? අන්න ඒ සියල්ල ටිකෙන් ටික ඈත් වෙලා මේ පැත්තට ඇලෙන්න පටන් ගන්නවා. ඒකයි ඒ පැත්තට බර වෙච්ච පුජ්‍යලයාට ඒ පැත්ත රස. අපිට තාම මේ පැත්තට බර වෙන්න බැරි වෙච්ච නිසා අපිට මේ ලෞකික පැත්තම රසයි කියලා හිතෙනවා. එහෙනම් මදක් මේ සතර සතිපට්ඨාන මාර්ගේ වැඩෙන්න ඕනේ. වැඩෙනකොට තමයි ඉන්ද්‍රිය මට්ටම් වැඩෙන්න පටන් ගන්න කියලා සඳහන් කරනවා. එහෙනම් ඊටත් එහා වැඩෙනකොට තමයි පංච බල කියන தත්ත්වය වැඩෙන්න පටන් ගන්න. සතර ඊර්ධිපාද ඊළඟට පංච බල. ඒකට පංච බලය තුල තියෙනවා ශ්‍රද්ධා බලය, සති බලය, වීරිය බලය, සමාධි බලය, ප්‍රඥා බලය, පංච බල. ඒකට ශ්‍රද්ධාව බලයක්. මෙතන අපි මුලින් සඳහන් කළා ගඟක් උඩට හැරෙව්වා, වැස්සක් නතර කළා ශ්‍රද්ධාවේ බලයෙන් ඉඳ. උදාහරණ කාරණාවක් මෙහෙම සිහිපත් කළොත් මහා කපින රජු බුදුන් දකින්නයි යන්නේ. රාජ්‍ය අතහැරියා, බිසව අතහැරියා, සියලුම සම්පත් රන් රිදී මුතු මැණික් දැසි දස්සු අලි ඇත්තු ඔක්කොම අතහැරියා. තමන් එක්ක ඉන්නවා 1000ක්. සංසාරේ පින් කරගෙන එකට ඉන්න 1000ක් ඉන්නවා. ඒ 1000ම ඇමතිවරු. ඒ ඇමතිවරුන්ට කතා කරලා ඇහුවා මම යනවා. බුදුන් ලෝකේ පහළ වෙලාලු. මම යනවා බුදුන් දකින්න. එනවද කියලා ඇහුවා. වසර ගානක් හොයනවා මේ තුනුරුවන් ලෝකේ පහළ වෙලාද කියලා. තුනුරුවන් පහළ වෙලා කියලා කියපුවාට ලක්ෂ ලක්ෂ මුදලු දුන්නා. බුද්ධ රත්නේ පහළ වුණා කියහම ලක්ෂයයි, ධම්ම රත්නේ පහළ වුණා කියහම ලක්ෂයයි, සංඝ රත්නේ පහළ වුණා කියහම ලක්ෂයයි. මේ දෙන්නේ වෙලෙන්දන්ට. ඒගොල්ලෝ තමයි කියන්නේ බුද්ධ රත්නේ පහළ වෙලා ඉන්නවා කියලා. රජිරුවන්ට මේ සිහි නැතු වෙනවා, ඇඟ වෙවුලනවා, ගල් ගැහෙනවා, රෝමෝද්ගමනේ වෙනවා මේ ප්‍රකාශය අහනකොට. ඒ වෙලාවේ තමයි කියන්නේ ලියුම් කැලක් ලියලා දෙනවා මේක ගිහිල්ලා බිසවට දෙන්න. මම කහවණු ලක්ෂ 3ක් ඉල්ලගන්න කිව්වා කියලා කියන්න. කියලා තමයි අර පිරිසකින් අහන්නේ එනවද? මම යනවා බුදුන් පහළ වෙලා. එනවද කියලා ඇහුවා. මේ පිරිස කියන ස්වාමීනි ඔබ වහන්සේ යනවා නම් අයි මොනවද අපින් එනවද කියලා අහන්නේ. අපිත් යමු. පිටත් වුණා. අය ඒ යමතිවරු ගෙදර බැලුවෙත් නැහැ, බිරිඳ බැලුවෙත් නැහැ, මොකවත් හේවි නැහැ.
යනකොට හම්බ වෙනවා විශාල ගඟක්, අති විශාල ගඟක්. යොදුන් 30 ගානක් මතකයේ හැටියට පළලයි ගඟ. යොදුන් 16ක් එක තැන ගඟ ගැඹුරුයි. තව වේගෙන් කටගාවට පිරලා ජල ප්‍රවාහය ගලාගෙන යනවා. ගඟක් වගේ නෙමෙයි පේන්නේ, මේක මහ මුහුදක් වගේ. රජුරුව පිරිසට කියනවා මේකෙන් එතර යන්න තොටුපළක් තියෙනවද කියලා බලන්න කියලා. පිරිස එහාට දිව්වා, මෙහාට දිව්වා, තොටුපළක් නම් පේන්නේ නැහැ. අවට ගඟ අයින් ඉන්නේ නැගෙන් ඇහුවා මේකෙන් එතර යන්න තොටුපළකෝ, එහෙම නැත්නම් ඔරුවකෝ. ස්වාමීනි මේ සාගරයක් වගේ ගඟේ කවුද උරුපදින්නේ ස්වාමීනි? කොහෙන්ද තොටුපළවල් මේකට? තොටුපළක් නැහැ ස්වාමීනි. නමුත් දැන් එහෙමනම් මේ විශාල ඈතකින් එන්න ඕනේ. දැන් අර වෙලෙන්දු ගිහු පැත්තක් තියෙන්න දෙපෙයි. ඒකත් විශාල රවුමක් ඇවිල්ලයි මේ ඇවිල්ලා තියෙන්නේ. රජ්ජුරුව කල්පනා කරනවා එච්චර ඈත යන්න බෑ, මම මැරුණොත් එහෙම යනකොට. බුද්ධ රත්නේ පහළ වෙලාලු. දෙයියනේ දැකගන්නේ නැතුව මැරුණොත් මොනවා කරන්නද? එහෙනම් රවුම් ගහන්න බෑ උච්චර ඈත. අන්න පින්නතුනේ ශ්‍රද්ධාවේ බලය. රජ්ජුරුව අදිෂ්ඨානය කරනවා මම දන්නේ හැටියට සම්මා සම්බුදුරජාණන් වහන්සේ නම් මහා ගුණ කඳක්. කොයිතරම් ගුණවත්ද? යටින් අවීචියේ පටන් උඩින් බවාග්‍රය දක්වා උන්වහන්සේගේ ගුණ කඳින් විශ්ව ධාතුව වැහිලා තියෙන්නේ. ඒ ගුණය පිළිබඳව මාතුල ශ්‍රද්ධාවක් ඇතනම්, ඒ ගුණය සත්‍ය නම් මම මේ ගඟට බහිනවා. හැබැයි මගේ අශ්වයන්ගේ කුරවත් යට යන්නේ නැහැ. ඇමතිවරුන්ට කියනවා, ඇමතිවරුනි මම ගඟට බහිනවා. මොකද කියන්නේ? ස්වාමීන් වහන්සේ බහිනවා නම් අපිත් බහිනවා. ඒ ශ්‍රද්ධාවෙන්. මෙන්න දැන් මේ රජ්ජුරුව ගඟට බහින එක නෙමෙයි කාරණාව. ගඟේ හැටි මතක තියෙන්න ඕනේ. මහ මුහුදක් වගේ පේන්නේ. කටගාවට පිරෙලයි තියෙන්නේ. වේගෙන් පල්ලහැටයි ගලන්නේ. තොටුපළක් නැහැ. මේකෙන් බැස්ස ගමන් යට ගියොත් හැතෙක්ම කීයක් යට යයිද කියලාවත් හිතාගන්න බැහැ. ගහගෙන ගියොත් යට ගිහිල්ලා අය කොහෙන් මහ මුහුදෙන්වත් කොයි හැදියේ මතුවේද කියලා හිතන්නත් බෑ. එහෙනම් මේකට බැස්සොත් අනිවාර්යයෙන්ම එක්කෝ යට යන්න බලාගෙනයි බහින්නේ, නැත්නම් බුදුන් ගාවට යනවා කියලා බලාගෙනයි බහින්නේ. පුළුහන්ද බහින්ද? අනේකයි මෙතන තියෙන්නේ. එහෙම බහින්ද පුළුහන්ද? අපි කල්පනා කරලා බලුවොත් අපි වන්දනාව කියනවා. නැත්නම් අපි නාගදීපේ යනවා. නාගදීපේ මෙහා ගොඩබිම යතර මුහුද. මට යන්න දෙයක් නෑ නාගදීපෙට. යන්න ක්‍රමයක් නෑ. මම බහිනවා මහ මුහුදට. මම යනවාමයි නාගදීපේ වඳින්න. එහෙම බහින්න ශ්‍රද්ධාවක් අපිට තියෙනවද? භාග්‍යතුන් වහන්සේ සත්‍යයි. භාග්‍යතුන් වහන්සේ නාගදීපෙට වැඩිය බව සත්‍යයි. ඒ කාරණාව සත්‍ය නම් භාග්‍යතුන් වහන්සේගේ පාද ස්පර්ශයෙන් පවිත්‍ර වෙච්ච ඒ පුණ්‍ය භූමිය වැඳගන්න මට යන්න ඕනේ, මම බහිනවමයි කියලා බහින්න පුළුවන් කමක් එක හෙලා තියෙනවද? එහෙනම් රජ්ජුරුවන්ට තිබුණේ එහෙම ශ්‍රද්ධාවක්. අපිට නම් නාගදීපේ පේනවා. නමුත් රජ්ජුරුවන්ට භාග්‍යතුන් වහන්සේ නතර පේන්නේ නැහැ. ඒ තරම් ගඟ විශාලයි. රජ්ජුරුව අස්සයා දක්වනවා. එතකොට අස්සයා දක්වනවත් එක්කම රජ්ජුරුවන්ගේ පිරිස, රජ්ජුරුවන්ගේ පිරිස බලාගෙන හිටියද රජ්ජුරුව යට ගියොත් අපි ආපහු යනවා, රජ්ජුරුව වතුර උඩ යනවා නම් අපිත් යනවා. එහෙම බලාගෙන හිටියේ නැහැ. එහෙම බලාගෙන ඉන්නවද? බලාගෙන ඉන්නේ අපි. අපි තමයි බලන්නේ ඉස්සල්ලා බහපු ගිලයට මොකද වෙන්නේ. ඔහු ගහගෙන ගියා නම් අපරාධේ මාත් බහින්න ඕනේ නැහැ කියලා අපි ආපහු යනවා. මේ පිරිස එහෙම නැහැ. රජ්ජුරුවන්ගේ අශ්වයා එයාගේ පාදේ ගඟ තලයට දික් කළාද මේ අමුතුවරු 1000ගෙම අශ්වයෝ තම තමන්ගේ පාදයේ ගඟ තලයේ තියලායි තියෙන්නේ. ඉතින් සඳහන් කරනවා හැබැයි රජ්ජුරුව මේ ගඟ තරණය කරනවා අශ්වයන්ගේ කුර විතරක් යන්තමට තෙමුණා කියලා. මෙන්න ශ්‍රද්ධාවේ බලය. ශ්‍රද්ධා බල මට්ටමට දියුණු වෙලා කියන්නේ ඒකයි. ඒ බලය කාටද දක්වන්න පුළුවන්? දහස් ගණන් සේනාවක් ආයුධ අරගෙන ඇවිල්ලවත් කරන්න බැරි වැඩක් මේක. 1000ක් 2000ක් 5000ක් කෝටියක් ආයුධ අරගෙන ඇවිල්ලා මේ ගඟ හිඳියන් අපිට එහා පැත්තට යන්න කිව්වොත් හිඳෙන්නේ නැහැ. නමුත් රජිරවන්ට පුළුවන් වුණා භාග්‍යතුන් වහන්සේගේ ගුණ මෙච්චර සත්‍ය නම්
මම බුදුන් දකින්න යන්න හිතාගෙන ආවනම් ඒ කාරණාව සත්‍ය නම් මං ගඟතලේ තරණය කරනවා. ඒ ශ්‍රද්ධා බලයට මේ ලෝකෙ මොනවද කරන්න බැරි? අන්න ඒක නිසා තමයි ඒකට බලයක් කියලා කියන්නේ. ශ්‍රද්ධාව බලයක් වෙනවා, ප්‍රඥාව බලයක් වෙනවා, වීරිය බලයක් වෙනවා. එහෙනම් මෙන්න මේ කාරණාවට තමයි පංච බල කියලා සඳහන් කළේ. මේ හැම දෙයක්ම බල මට්ටමට ජීවිතේ වැඩෙන්න ඕනේ. එහෙමනම් අපිට පේනවා මේ නිවන් දකින්නවා කියන එකේ තරම් ලේසි නැහැ නිවන සොයාගෙන යනවා කියන එක. හැබැයි අමාරු නැහැ කියන වචනේ කියන්නේ නැහැ. නමුත් මාර්ගයට බැහැගත් පුජ්‍යලයට ඒක මීපැණි වගේ රසයි. මාර්ගයට බැහැගත් පුජ්‍යලයට. ඊළඟට සඳහන් කරනවා අන්න ඒ ධර්මතාවයේ බල මට්ටමට වැඩිලා තිබුණොත් මේ ලෝකෙ කරන්න බැරි දෙයක් කරන්න බැරි දෙයක් නැහැ. ඊළඟට සඳහන් කරනවා ඊටත් එහා තමයි තියෙන්නේ මේ බොජ්ජංග කියන එක. ඊටත් එහායි බෝධ්‍යංග කියන එක තියෙන්නේ. ඊට පසුව තමයි මාර්ග වැඩෙන්න පටන් ගන්න. බොජ්ජංග ගාවටත් ඇවිල්ලා තමයි මාර්ග වැඩෙන්න පටන් ගන්න. එහෙනම් මාර්ග වැඩෙන්න පටන් ගන්නෙ එතෙන්ටත් ඇවිල්ලා කියලා සඳහන් කරනවා නම් බෝධිපාක්ෂික ධර්ම 37 වැඩෙන ක්‍රමය මේ සතිපට්ඨානී ක්‍රියාත්මක කිරීමෙන් මනාව අවබෝධ වෙනවා. කොහොමද බොජ්ජංග වැඩෙන්නේ? සතිපට්ඨානී ගමන් කරන්න උත්සාහ කරනකොට ඒක ටික දියුණු වෙනකොට බොජ්ජංග ධර්මත් ඒත් එක්කම වැඩෙමින් ඒක වැඩෙන්නේ කොයි ආකාරයෙන්ද කියන මනාව අවබෝධයක් ලැබෙන්න පටන් ගන්නවා. ඊට ඊළඟට අපි අර මුලින් කතා කළා තණ්හා චරිතය. තණ්හා කියලා චරිතයක් මේ ලෝකේ ඉන්නවා. විතර පැහැදිලි කරනවා මේ ඉන්ද්‍රිය මට්ටමට හිට දියුණු කළ කෙනෙක්, ඉන්ද්‍රිය මට්ටමට හිට දියුණු කළ කෙනෙක් ඉන්ද්‍රිය තණ්හා මට්ටමින් තියෙන පුද්ගලයෙකුගේ ඉන්ද්‍රියන් අඩුවෙන් තියෙන නමුත් ඉන්ද්‍රිය භාවයටපත් වෙලා තවත් කෙනෙකුගේ ඉන්ද්‍රිය සඳහන් කරන තවත් කෙනෙකුගේ ඉන්ද්‍රිය දියුණු මට්ටමට වැඩි වෙලා තියෙන්නේ. මොකද මේ සඳහන් කළේ ඉන්ද්‍රිය මට්ටමට හිත දියුණු කළ කෙනෙක් එයාගේ ඉන්ද්‍රියන් තණ්හා මට්ටමක් තියෙන පුජ්‍යලයේ ඉන්ද්‍රියත් තණ්හා මට්ටම. ඔය දැන් කතා කරන්නේ තණ්හා චරිතයක් පිළිබඳව. තණ්හා මට්ටමක් තියෙන පුජ්‍යලයේ ඉන්ද්‍රියත් අඩුවෙන් නමුත් ඉන්ද්‍රිය භාවයට පත් වෙලා ඉන්න කෙනෙකුගේ ඉන්ද්‍රියත් තණ්හාව තියෙනවා නමුත් තණ්හාව අඩුයි. තණ්හා මට්ටමේ ඉන්න කෙනෙකුගේ ඉන්ද්‍රියත් තණ්හාව අඩු මට්ටමේ තියෙන පුජ්‍යලයේ ඉන්ද්‍රියත් වැඩිලා තියෙන්නේ කොයි ආකාරයෙන්ද? ඉන්ද්‍රිය භාවයටපත් වෙලා තණ්හා මට්ටමින් ඉන්න කෙනෙක්ගේ මේ ඉන්ද්‍රිය වැඩිලා තියෙන ආකාරයත් ඉතා ඉහළ මට්ටමින් තණ්හාව අඩුයි. ඉතා ඉහළ මට්ටමින් ඉන්න කෙනෙක්ගේ ඉන්ද්‍රියක් දියුණු වෙලා තියෙන ආකාරයත් කොහොමද කියන කාරණාවයි මෙතන සඳහන් කරන්නේ. දිට්ටි චරිතයේත් ඉන්නවා ඉන්ද්‍රිය මට්ටමට වැඩිච්ච දෙන්නෙක්. තණ්හා චරිතයේත් ඉන්නවා ඉන්ද්‍රිය මට්ටමට වැඩිච්ච දෙන්නෙක්. ඉස්සල කාරණා වැටහුණා මදිනම් මේ කාරණාවෙන් ඒ කාරණාව වැටහෙනවා. දිට්ටි චරිතයෙන් ඉන්න දෙන්නා එක්කෙනෙක්ගේ ඉන්ද්‍රියත් මන්දයි. එක්කෙනෙක්ගේ ඉන්ද්‍රියන් මන්දයි. එතකොට දිට්ටි කෙනාගෙත් එහෙමයි, තණ්හා කෙනාගෙත් එහෙමයි. අනිත් කෙනාගේ ඉන්ද්‍රියන් තීක්ෂණයි. එක්කෙනෙකුගේ මන්දයි, අනිත් කෙනාගේ තීක්ෂණයි. එහෙනම් මන්ද කවුද, තීක්ෂණ කවුද? එහෙනම් අපි ඉස්සල්ලා ගත්ත උදාහරණය මේක ලියා ගත්තොත් ශුෂ්ක විදර්ශකයන්න් වහන්සේගේ මේ හැකියාව මන්දයි. අපි උදාහරණයට ගත්තේ මුගලන් මහරහතන් වහන්සේ, උන්වහන්සේගේ හැකියාව තීක්ෂණයි. එහෙනම් මෙතන එක්කෙනෙක්ගේ ඉන්ද්‍රියන් මන්දයි කියලා කිව්වේ එයාගේ ඉන්ද්‍රියන් වැඩිලා අඩුයි.
අනික් එක්කෙනාගේ ඉන්ද්‍රියන් තීක්ෂණයි කියලා කියන්නේ එයාගේ ඉන්ද්‍රියන් බොහොම දියුණුයි. කෙනෙක් ඉන්න පුළුවන් මෙතන ඉඳලා බලහම මේ ශාලාවේ කෙරවලින් එහාට එයාට පේන්නේ නැහැ. එයාගේ දෘෂ්ටිය එතනින් එහාට නැහැ. එහෙනම් එයාගේ මේ ඉන්ද්‍රිය මන්දයි. අනික් කෙනා මෙතන ඉඳලා බලහම එයාට අර මාර්ගය දක්වා පේනවා. එහෙනම් මේ බිත්තියේ මට්ටමට පේන එක්කෙනාට වඩා මාර්ගයේ මට්ටමට පේන එක්කෙනාගේ ඇහැ තීක්ෂණයි. ඉන්ද්‍රිය තීක්ෂණයි. මෙයාට වඩා එයාට පුළුවන් කියන කාරණාවයි සඳහන් කරන්නේ. එහෙනම් මෙන්න මේ පුද්ගලයා මේ මන්ද සහ තීක්ෂණ පුද්ගලයා තණ්හා චරිතෙත් ඉන්නවා, ditthi චරිතෙත් ඉන්නවා. මෙන්න මේ කියන චරිත අතර තවත් ප්‍රභේදයක් මන්ද තීක්ෂණ කියලා සඳහන් කරනවා. ඒ කියන්නේ ditthi චරිතෙත් තණ්හා චරිතෙත් ප්‍රභේදයක් තමයි මන්ද තීක්ෂණ කියලා කියන්නේ. තණ්හා චරිතයගේ මන්ද තීක්ෂණ කියන ඉන්ද්‍රියන් දෙකම තියෙනවා. ditthi චරිතයගේ මන්ද තීක්ෂණ කියන ඉන්ද්‍රියන් දෙකම තියෙනවා. තණ්හා චරිතයගේ මද වූ ඉන්ද්‍රිය තියෙන පුද්ගලයාට රළු වූ කායානුපස්සනාව භාග්‍යතුන් වහන්සේ අනුමත කරලා තියෙනවා. තණ්හා චරිතයගේ මන්ද වූ ඉන්ද්‍රියන් තියෙන පුද්ගලයාට රළු වූ කායානුපස්සනාවයි අනුමත කරන්නේ. දැන් එතකොට අපිට මේ හතරක් ඇයි භාග්‍යතුන් එකට වැඩෙනවා නම් හතරක් දේශනා කරුවේ ඇයි කියන කාරණාවටයි මේ උත්තර දෙන්නේ. රළු වූ කායානුපස්සනාව. එතකොට මොකද එතන කායානුපස්සනාව කියලා කියන්නේ? මේ හැමෝම දන්න හැටියට කය අණුව බලනවා. කය අණුව බලනවා කියන කාරණාව. මොකද කය අණුව බලනවා කියලා කියන්නේ එතකොට නැතර මේක ඉස්සරහට තව පැහැදිලි කරනවා. මේ කය අපි සුබයි කියලා දකිනවා. කය සුබයි. අපි කය සුබයි කියලා දැක්කට ස්වභාවයෙන්ම කය අසුබයි. සුබයි කියලා දැක්කට ස්වභාවයෙන්ම අසුබයි. අන්න ඒ කාරණාව මනාව මෙනෙහි කරන්න පටන් ගත්තට පස්සේ මේ කය අණුව බැලීම කියන එක අපිට හොඳටම වැඩෙන්න පටන් ගන්නවා. කාය අනුපස්සනාව. කයේ ස්වභාවය කොහොමද? ඒ කයේ ස්වභාවයේ මනාව වැඩිගෙන යනකොට රාග ස්වභාවයන් කියවෙන්නේ එන්නේ ටික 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 අඩු වෙන්න පටන් ගන්නවා. කය මනාව දකිනකොට රාගය ටික ටික අඩු වෙන්න පටන් ගන්නවා. එන සඳහන් කරනවා තීක්ෂණ ඉන්ද්‍රියන් තියෙන තණ්හා චරිතයට සියුම් වූ වේදනානුපස්සන සතිපට්ඨානයේ විසුද්ධි මාර්ගය අනුමත කරලා තියෙනවා. එතකොට මුලින් සඳහන් කළේ තණ්හා චරිතයගේ මන්ද වූ ඉන්ද්‍රිය තියෙන පුජ්‍යලයාට සතිපට්ඨානයක්, තණ්හා චරිතයගේ තීක්ෂණ ඉන්ද්‍රිය තියෙන පුජ්‍යලයාට වේදනානුපස්සනාවත් විසුද්ධි මාර්ගයේ පනවලා තියෙනවා. එන මේ කර්ම දෙකම පනවලා තියෙන්නේ විසුද්ධි මාර්ගයේ. තීක්ෂණ ඉන්ද්‍රියන් තියෙන පුජ්‍යලයාට. එතකොට තීක්ෂණ ඉන්ද්‍රියන් කියලා කතා කරුවා අනික් මන්ද පුජ්‍යලයාට වඩා ඉන්ද්‍රිය බොහොම දෙවුනුයි. ඒ පුද්ගලයාට සියුම් වූ වේදනානුපස්සන සතිපට්ඨානය. එතකොට සියුම් වූ වේදනානුපස්සන සතිපට්ඨානය කියලා කියන්නේ ඒ මේ වේදනාව ඊටාම සියුම්. දැන් අපේ ශරීරයේ පුරාම මේ වෙනකොටත් වේදනාවක් තියෙනවා. නමුත් අපිට ලොකුවට ඒ වේදනාව දැනෙන්නේ නැහැ. දැනෙන්නේ නැත්තේ අපේ මනසේ වෙන අරමුණක් තියෙනවා. නමුත් ඒ අරමුණු ඔක්කොම පැත්තක තියලා කෙනෙක් භාවනාවට වාඩි වුණොත් සියල්ල පසෙක තියන්න ඕනේ. භාවනාවට වාඩි වුණොත් මගේ ඇඟේ කොතනද රිදෙන්නේ කියලා මේ ඉන්නවට වඩා දැනෙන්න පටන් ගන්නවා. එහෙනම් තීක්ෂණ වූ මේ වේදනානුපස්සනාව දෙන්නේ ඒකයි. ඔහුට මනාව මේක දැනෙන්න පටන් ගන්නවා. ඉතින් සියුම් නමුත් ඒ වේදනාව දැනෙන්න පටන් ගන්නවා. පුණ්‍යතුනි සතිපට්ඨානය බොහොම ගැඹුරුයි වගේ අපිට දැනෙනවා. ගැඹුරුයි තමයි වගේ නෙමෙයි, පරම ගැඹිරයි කියලා කිව්වේ ඒකයි. නමුත් මේ සතිපට්ඨානයේ ලෝකේ තියෙන්නේ බුදු කෙනෙක් පහළ වෙලා ඉන්නකොට විතරයි. අබුද්ධෝත්පාද කාලයේ සතිපට්ඨානේ නැහැ. එහෙමනම් කෙනෙකුට අහන්න පුළුවන් මේ හුලං රැල්ලක කොහෙද නිවනක් තියෙන්නේ කියලා.
ආනාපාන සතිය අපි වඩනවා කියලා කියන්නේ උස්ම ආශ්වාස කිරීමයි ප්‍රාශ්වාස කිරීමයි. කෙනෙක් අහන්න පුළුවන් පුළං රැල්ලක කොහෙද නුවණක් තියෙන්නේ? නිවනක් තියෙන්නේ කියලා. නමුත් කෙනෙක් හිතුවද මේක කොයිතරම් සෙවුම්ද කියලා, කොයිතරම් මොකද සංසාරය කියලා කියන්නේ? ඒ පුජ්‍යල එහෙනම් සංසාරය දන්නේ නැහැ. එහෙම අහන පුජ්‍යල සංසාරය දන්නේ නැහැ. සංසාරය කියලා කියන්නේ මෙරි මෙරි උපදිනවට. ඒකටයි සංසාරය කියලා කියන්නේ. අපිට මොනතරම් තණ්හාවක් තියෙනවද ජීවිතේට? ජීවිතේ පවත්වන්න අපිට කොයිතරම් තණ්හාවක් තියෙනවද? අපි වෙනතට දැනෙනවද ජීවිතේ පවත්වන්න කොච්චර තණ්හාවක් තියෙනවද කියලා? මෙහෙම විදියට දැනෙන්නේ නැහැ. ටිකක් උත්සාහ කරන්න බෝස්ම ගන්නෙ නැහැ කියලා නහස කට පියාගෙන ඉන්න පුළුවන්ද කියලා? හැමෝටම හොරෙන් මං හුස්ම අරගෙන බලනවා අනික් එකේ න ගන්නවද කියලා. ඇයි මේ හුස්ම ගන්න හිතෙන්නේ? මේක තමයි ජීවිත තෘෂ්ණාව. එහෙනම් ජීවිත තෘෂ්ණාව කියලා කියන්නේ මැරෙන්න තියෙන අකමැත්ත. එහෙනම් සංසාරේ මෙරි මෙරි යන්නේ. එතකොට මේ මරණය කියන එක නවත්තගෙන මේ ඉන්ද්‍රිය ජීවත් කරවලා පවත්වාගෙන තියෙන්නේ මොකද්ද? මේ හුලං රැල්ල. ඒ හුලං රැල්ලනේ අපිව ජීවත් කරවලා තියෙන්නේ. එහෙමනම් මේ හුලං රැල්ලට කොහොමද නිවනක් අත්පත් කරලා දෙන්නේ කියලා අහනකොට ඒ කොයිතරම් බාල මට්ටමේ අඥාන මට්ටමේ ප්‍රශ්නයක් කියලා. මෙන්න මේ හුලං රැල්ල කියන එක භාග්‍යතුන් වහන්සේ කොතනද රැඳේ විශ්වද්ධාව උපදින්න පින්නතුනි මේ ඉදි කඩු තුඩක් වගේ තැනකට මේ අරමුණ අරගෙන ලෝකෙ දිහා බලන්න පටන් ගත්තා. මේ හුලං රැල්ල කියන්නේ ලෝකය. අපි මුලින්ම කතා කළා මේ සතිපට්ඨාන ක්‍රමයේ ලෝකය කියලා කිව්වේ මෙන්න මේ උපාදානස්කන්ධයට කියලා. එහෙනම් මේ හුලං රැල්ල කියලා කියන්නේ ලෝකය. මේක එකතු කරන්න ඕනේ ඉදි කඩු තුඩක් මුදුනට. එතන ඉඳලා ලෝකෙ දිහා බලන්න පටන් ගත්තාම එක එක දේවල් මේ කායානුපස්සනා, වේදනානුපස්සනා, ධම්මානුපස්සනා, චිත්තානුපස්සනා මේ සියල්ල භාග්‍යතුන් වහන්සේ අරමුණු කරලා තමන්ගේ චිත්ත සන්තානෙම දැකලා මෙන්න මේකයි මේකේ හැටි කියලා මනාව පැහැදිලි කරලා දුන්නේ. ඒ සර්වඥතා ඥාණයට හැර වෙන කවුරු එක කරන්නද? දැන් අදට ධර්මදේශනාවට තියෙන කාලේ අවසන්යි කියලා සඳහන් කරනවා. සතිපට්ඨානයේ කොයිතරම් සෙවුම්ද? භාග්‍යතුන් වහන්සේ කොතන ඉඳලද සතිපට්ඨානය අපිට පැහැදිලි කළේ කියන කාරණාව මේ නවත්තපතෙන් ඉදිරියට සාකච්ඡා කරලා අපි ඉස්සරහට භාග්‍යතුන් වහන්සේ මෙන්න මේ සතර සතිපට්ඨානයේ කොයි විදිහටද කාරණා හතරකට බෙදුවේ කියන කාරණාව අපිට සාකච්ඡා කරලා කර්මස්ථානයක් සාකච්ඡා කරන්න පුළුවන් වෙයි. එමුනම් අදට ධර්මදේශනාව මෙතනින් නිමා කරමු.